හෙල්ලෝ ගයිස්, අද අපි ගන්නවා විචා ගේමින් TikTok channel එකට. ඉතින් ගයිස්, අද වීඩියෝ එකෙන් ගෙන ආවේ මගේ account review එකක්. මං දැන් TikTok page එකේ මගේ page එකට ගිහිල්ලා බලද්දි හැමෝගෙම account review දෙනවා, යාළුවගේ එකක් දෙනවා, මගේ එකක් දීලා නෑ. ඉතින් ඒකයි මගේ එකක් අද ගෙනාවේ. එහෙනම් මේ වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මේ වීඩියෝ එක හොඳයි නම් මේ වීඩියෝ එක ලයික් එකකුත් දාන්න. ඔයාලගේ ID review ඕන නම් ID review කියලා ඔයාලගේ ID එකක් දාන්න කමෙන්ට් සෙක්ෂන් එකේ. මගේ channel එක ෆලෝ කරලා තියාගන්න. එතකොට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට ලේසියෙන් මේක බලන්න. එහෙනම් අපි මුලින්ම යමු ප්‍රොෆයිල් එක පැත්තට. ඉන්න. ප්‍රොෆයිල් එක මේ විදියට තමයි ඔයාලට බලා ගන්න තියෙන්නේ. ලෙවල් 53 H2K 100K තමයි නම ගැම්මට. ලයික් 959ක් තියෙනවා. ඇකවුන්ට් එකේ ලෙවල් එක ගන්නට නම් ලයික් මදි. කොහෙද ඉතින් මැච් එක වුණා ලයික් එකක් දාන්නේ නෑනේ කට්ටිය. ඒ වගේම තමයි සීසන් 109, එච්චර ප්‍රෝ කෙනෙක් නෙමෙයි. තව BP එකක්වත් දාලා නෑ. ඉතින් තව මොනවද මට ඇකවුන්ට් එකේ කියන්න බැරි වුනේ? මට නම් මතක නෑ. එච්චර ඇකවුන්ට් එකේ බලන්න තියෙන්නේ. එහෙනම් අපි යන්නේ කිට් පැත්තටද ගන් පැත්තටද? ගොඩක් අය ආසයිනේ ඇකවුන්ට් එකේ තියෙන කිට් බලන්න. අපි යන් කිට් පැත්තට. ඔව්, කිට් වලට ගියාම ඔයාලට මේ විදියට තමයි බලා ගන්න තියෙන්නේ. සිග්නල් නෑ, සිග්නල් නෑ, සිග්නල් නෑ. මේ මොකද්ද මේ? සිග්නල් නෑ. හරි. ෆුල් බන්ඩල් මෙච්චරක් තියෙනවා. නවුට් එකෙන් ෆ්‍රී හම්බුණ බන්ඩල් එක තියෙනවා. සෝල් ලෑන්ඩ් එකෙන් හම්බුණ බන්ඩල් එක තියෙනවා. මැජික් කියුබ් බන්ඩල් එකක් තියෙනවා. ගෝල්ඩ් රොයල් එක තියෙනවා. මේක නම් මොකද්ද මන්දා? තව ගිය පාර එකට කලින් ආපු රාමදාන් එකේ බන්ඩල් එක තියෙනවා. Gold royale, gold royale buddy token එක තියෙනවා. ආයෙත් ගිල්ඩ් එකේ බන්ඩල් එක තියෙනවා. කෙල්ලොන්ගේ බන්ඩල් ටික නම් මන් දන්නේ නෑ මේ ටික තියෙන්නේ. ඒ වගේම අපේ ටුන් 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 සවුල් ඉන්නවා ෆුල් කිට් පැත්තෙන්. තව ස්ක්විඩ් ගේම් එකේ කෙනා ඉන්නවා අර බෝනි එක. තව කොණ්ඩ නම් මේ විදියට ඔයාලට පෙන්නන් යන්නම්, ඔයක කියා කියා ඉන්න බෑ. මෙන්න මේ විදියට තමා තියෙනවා. කිට් එකක් දාගෙන මෙහා. ඔය ටික තමයි කියන්නේ. තව මෙන්න මේ ටික තමා තියෙනවා. මට මේ ඔලු කොණ්ඩ තියෙනවා 25ක්. ඒ වගේම තමයි කණ්ණාඩි තියෙනවා 14ක්, 14ක්, විසි නෙමෙයි 14යි. මේ මොනවද? 14යි තියෙන්නේ. මේක ආයේ. මූණවල් තියෙනවා 8ක්. ෂර්ට් තියෙනවා 49ක්. ඉන්න මම ෂර්ට් ටික පෙන්නන් යන්නම්. ඈ, ඈ, ඈ. මේක, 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 මේක. 49ක් තියෙනවා. ඉතින් එච්චර වැඩෙන්නේ නෙමේ, නෝමල් කිට් තමා. ඕව වැඩක් නෑනේ. කෝකද දැන් මං දාන් හිටිය ෂර්ට් එක මේකනේ. කලිසම් තියෙනවා 35ක්. මේ විදියට මං ඔයාලට ඒ ටිකක් පෙන්නන්නම්. ඉක්මනට වීඩියෝ එක ඉවර කරන්නත් එපායි. ඒ ටික ඒ විදියට තමයි තියෙන්නේ. සෙරෙප්පු තියෙනවා 29ක්. ට, ට, ට. කොයි වෙලේ පින් එක යයිද දන්නේ නෑ. අපි යන් ඉමෝට් පැත්තට. ඉමෝට් තියෙනවා 9ක්. එච්චර නෑ ඉමෝට් වලල්ල ෆුල් හැබැයි. ඔය ටික තමයි තියෙන්නේ. මේවනේ. කැරක්ටර් ස්කින් තියෙන ඒවා වැඩක් නෑනේ. මේ බැක්පැක් තියෙනවා 14ක්. ඒ ටික මං ඔයාලට නිකන් පෙන්නගෙන යන්නම්. ඔච්චර. මොකද ලූට් බොක්ස් තියෙනවා 25ක්. නවුටේ ලූට් බොක්ස් එක තියෙනවා. තව මේ ස්ක්විඩ් ඒවා එහෙම තියෙනවා. තව පැරෂුට් තියෙනවා 18ක්. ස්කයි බෝඩ් තියෙනවා 21ක්. මියුසික් ටැග් 3ක් තියෙනවා. තව අපිට තියෙනවා වෙහිකල් ස්කින් වල කාර් 3ක් මේ විදියට. තව බයික් පහක් හතරක් තියෙනවා. බයික් මේ තියෙන්නේ. ඔය හතර තියෙන්නේ. තව ජිප් වල ඔය තුන තියෙනවා. මේවා තුන තියෙනවා. මේ ටික තියෙනවා. ඒක ඕ නෑ.. ප්‍රොෆයිල් එකට ගියාම අපිට බැජ් තියෙනවා දෙකක්. ඇවටාර් තියෙනවා 107ක්. ගැම අර කැරක්ටර් වල ඒවා තමයි ඔක්කොම තියෙනවා. 48ක් තියෙනවා මේ බැනර්. තව අර ඔය බැටල් කාඩ් තියෙනවා දෙකක්. මේ දෙක නරුටෝ වලට නේ මං ආස. ඔය වැඩ නෑ. අපි යන් කිඩ් පැත්තට. කින්ලු ගන් වලට. ඉතින් මෙහෙ පෙන්නනකොට ගැලරියට ගිහිල්ලා ඕල් ගන් ටික ඔක්කොම පෙන්නන්නම්කෝ ඔයාලට. ඕල් ගන් 81යි තියෙන්නේ, කොහොම හරි 100 කරගන්න ඕනි. මෙන්න තියෙනවා ඕල් ගන් ටික. ඕල් ස්කින් තියෙනවා. ඕල් ස්කින් එකයි ඉන්න මම පොඩ්ඩක් බලලා කියන්න. ඒ ඕල් ස්කින් තියෙනවා. වෝල් තියෙනවා පහක්. මේකත් තව ටික කාලෙකින් පර්මනන්ට් ගන්නවා. එහෙනම් ගයිස් ඉතින් ඇකවුන්ට් එක ඔක්කොම පෙන්නුවානේ. එහෙනම් ගයිස් අද ඇකවුන්ට් රිවිව් එක ඉවරයි. එහෙනම් තව වීඩියෝ එකකින් හම්බ වෙනකම් මං යනවා. බයි..